ඇයිද කෙල්ල කොල්ල 1000ක් මැදි තියලා යන්න වෙයිද? අයියෝ ගියක් වුණා බ්‍රෝ. ගහගන්න බෑ. පොඩි ලැග් එකක් යනවා නෑනේ. අනේ නැති බං මොකද්ද? මේ මටනේ බං කොහෙන් නෑ. ඈ ඔව් බං නොක් කරගෙන බං වටෙන්ම ගැහුවා බං. අඩේ මේ අද නම් මට මැච් සෙට් වෙන්නේ නෑ බං, මොන මගුලක්ද මන්දා. මේ මූට මොකද්ද වෙලා තියෙන්නේ? මූ නැද්ද? ආයෙ පැටිය මටත් මොඩ් කියලා තමයි. බෑ බෑ උඹ වෙන ලයිව් වල මොඩ් ඉන්නවා. කෙල්ල 1000ක් මැද්දේ තමා සුපිරිමලු. හැලෝ ආර්ජේ. අරු ඒක ගිහිල්ලා එහෙ දැම්මද අරු වගේ. උඹ හිතින් මොනා වුණත් කැමති නෑ ඇත්ත කියපන් ආර්ජේ. ආර්ජේ. හිතට අවංකව කියපන් උඹ මොනා වුණත් කැමති නේ. දන්නේ නෑ. ආ අර දැක්ක නෑ කියන්නෙත් නෑ ඉසුරු දැක්ක නේද ඉසුරු? ආ ඔව් දන්නේ නෑ කියලා කියන්නේ නැත්තම් මට මේ මයික් බක් වෙලා ඇහෙන්නේ නෑ කිසිම දෙයක්. ආ ළමයි ඔයාලා දැක්කන්නේ? ඔයාලා දැක්කනේ? අක හරියන්නේ නෑ බ්‍රෝ. දැන් ඒක කරනවා බ්‍රෝ. ඔයාලා දැක්කන් ළමයි? දැක්ක පුම්කක්. කාගේද? එයාගේ? නෝ නෝ නෝ. ඔයි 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 ඔයි. නෝ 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 නෝ. මෙන්න ළමයි මං නම් දන්නේ නෑ. මෙයා නම් හරියන්නේ නෑ. යාළුකමට එහා ගියපු දෙයක් තිබිලා තියෙනවා ළමයි. නෝ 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 එයා මේ හිරේ දාන්න යන්නේ මාව. ආර්ජේ කියන්නේ ඔන්න මම නම් දන්නේ නෑ ළමයි ඈ. නෑ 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 නෑ. යාළුවෝ වගේ. එයා මගේ හොඳම යාළුවා. උන්ටත් ඒක මේ දැම්ම දාන්න ඕනේ. කෙල්ල 1000ක් මැද්දේ තමා සුපිරිලු. බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු. අනේ පුතේ ඉතින් කට්ටියම ෂෙයා පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. කට්ටිය සටපට ගාලා ලුටු පුටු ගෑවෙන්. කට්ටියම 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 කට්ටියම. හෙට ඉස්කෝලේ නෑ නේ ළමයි. හෙට නිදා ගන්න තියෙන හොඳට. කෝ බං මෙතන කෙලපු එකෙක්වත් නෑ නේ බං. වට කරගෙන කෙලපු එකෙක්වත් නෑ නේ මෙතන. ඔක්කොම සෙට් සපාරක් දාමු බ්‍රෝ. වට කරගෙන කෙලපු එකෙක්වත් නෑ යේ බං කෝ. ඔය අම්මට මෙන්න මේ අම්බෝ මෙන්න දඩි හැකෙක්. දන්න දඩි හැකෙක් මචං සුපිරි ඈ. කවුද මේ? කවුද බං මේ? රිපෝට් එක ගහලා මැච් එක බලමු මචං ඈ. ඔන්න. ආයි ආයි දැක්කනේ මචං. උපිරි පට හුඩු. ඔන්න ප්ලේයින් මචං ආ. කොහොමද ප්ලේයින්? බ්‍රෝ සබ් කවුන්ට් එක ගැම්මට 300 කරමු බ්‍රෝ. සබ් කවුන්ට් එක 300 කරන්න අපේ සබ් ඕනේ බ්‍රෝ. 28යි බ්‍රෝ. මම කල්ලොම්. ආර්ජේ උඹ ඇත්තටම කැමතිද අපි වැඩේ කරලා දෙන්න අහන්නේ? එපා. කියපන් එපා නෙමෙයි ඉතින්. එපා බ්‍රෝ. කැමති නෑ බ්‍රෝ වැඩේට. මම මෙහෙම ඉන්න තමා බ්‍රෝ කැමති. Need money for items. කොහොම ඉන්නද ඔයා කැමති? ඔව් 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 ඔව්. මට කොල්ලෝ ඉන්නවා බ්‍රෝ. ආපෝ. මට මම බැලුවේ මොනවා කියයිද කියලා මම කිව්වද? මේ මේ මෙතන හැකෙක් ඉන්නේ, හැකෙක් ඉන්නේ. වරෙන් ලොල්ලෙක් ඉන්නේ, වරෙන් පොන්නෙක් ඉන්නේ. ඉමෝට් දාපන්. ඊයෙන් ගොඩ ගහලා ගහලා එකපාරම බෑ ගියාම ගහන්න බං හරව ගන්නවත් අමාරුයි බං. තාම මෙතන පුක දෙන්න. බෑ MA2 බෙදයක් තියෙනවා. කාට හරි කවුරු හරි ගහනවද? ආ. ගහපන් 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 ලොල්ලට දෙන්න එපා. ලොල්ලා කොල්ලට දෙන්න එපා. මේ හැබැයි මේ මෙතන VSK එක MA2 බිව්වොත් ඉතුරු වෙනවා එතකොට. කමන්න කමන්න ඒ දෙක නම් කමන්න. හැමෝම නෑ නෑ බින්දුව එතන. ගන්න එක තියෙන මොඩියත් ගහපන්. ඔව් බා. ලොල්ලා කොල්ලට හොඳ වැඩේ බා. අඩෝ. ආර්ජේට කියන්න වෙන්නේ දුරින් හිඳ ඔබ දෙස බලන්නම්. ළඟව ඉන්නට බෑ ඔබේ. අපට අප හිමි නෑ ලොවේ පින්කිට කියන්න වෙන්නේලු. RJ නෝ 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 නෝ. පව් බං ලොල්ලා අරේ ඉඳන් ආවා මචං. ලයිව් එකත් බලාගෙන හැක් එකකුත් දාගෙන ඊයා මේක තමයි බං. මෙලෝ රහක් නෑ. මට හිත් ගන්න හැකියාවක් තියෙන එක මං ගාවටත් ආන එක පාට. ආ ඌ තමයි ඌ තමයි ඌ තමයි. වා. කොහෙන්ද බං උඹට ගැහුවේ? අය උඩ පැන දුවන 490ක් ගාය. අම්මට මේ බඩු පාරවල්. කවුද ගැහුවේ? මට හිත් ගන්න බඩු පාරක් මූ. ඉසුරුද්ද අදින්න එකට හරියන බඩු පාරක්. බෑ ඉසුරුද මන් දන්නේ නෑ ඒ බඩු කාරයාට ගැහුවේ බං. අර ස්කොඩ් ඩ්‍රයිව් කරනවා අර. අම්මට. මම කිව්වේ බං. දාර බඩ්ඩක් කියලා. මේ හතරක් ඉන්න ඌයි උන්ගේ හතර ඉන්න ඒ ඉන්නේ. කොහෙද දන්නේ ඉන්නේ බං. වරෙන් ගියාම ෂොප් එක පැත්තට ගිහලා ඒ උඹට ගැහුවේ මෙහෙන්ද? මට ගැහුවේ. Head there. ඔව් මට ගැහුවේ ක්ලොක් වල. කනවා දාලා එනවා. එනකම් බලන් හිටියා අර මල්ලි වගේ. ඒ මොකද කරන්නේ යනවද ඇතුළට? ඒ වාහනයකින් ආවා බං මේ පැත්තෙන් වාහනයකින් ආවා. ඔව්. ඒ ගහපන් ඔය වෝල් එකේ. සුදු පාට වෝල් එකේ මේ බර ඩැමේජ්. සුදු පාට වෝල් එකේ. ඉතරයි බං සමිතු. ඒ මේ මෙහෙන් ඒ ඌට එකයි පැනල් කාරයා ගහනවා. ඔව් බං මේ අනේ අම්මට අර ඌ ගහනවනේ ඉතින් හරි දැන්. බෑ ඔය එතන. කොහොම ගහනවද බං? ඒ වටෙන් ඉන්න ඔය. ඒ අර ඌ ගහන්නේ. පැනල් කාරයා නේද බං? ඔව්. ඒ උඹ ළඟ ටැග් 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 ෆුක් print print print. අම්මට කෙලින්ට දාලා කොහෙන්ද ඒ? කොහෙන් ආවොත් ගහන්න පුළුවන්. Enemy dropping close. ඒ ෆකින් බං මේ පොන්නෑ කොහෙන්ද බං ගහන්නේ? ඒ වාසි ඔය. ඒ හැක් පින්නෑ කොහෙන්ද බං මේ ගහන්නේ? මේ බලපන් මේ. ඒ ඉසුරට දාන්න පුළුවන් මාව. ඒ පිටිපස්සේ එකෙක් එනවා ඉසු. බලාගෙන. හරි හරි මාව දැන් උඹලා ගහපන්. ඒ අපෝ මේ හැක් ගහනුන් නම් බං. එතනම දෙන්න වෙන්නේ ඉසුරු. මේ ඔව් ඔව්ද කොහෙද? මට වෝල් නෑ බං. කී දෙනෙක් ඉන්නවද බං? හැකා ඉවරද? හැකා ඉවරද? උට් පැරැද්දම ගනි. ඒ ෆුට් ෆුට් මා ඊයා බං අයියෝ. හරි හරි. ඒ මූට වන් බුලට් මූට වන් බුලට් බය නැතුව අරෙන් බය නැතුව අරෙන් බය නැතුව අරෙන් වන් බුලට් බය නැතුව ආවා ගැහුවා මෙඩි ගහනවා.. එල. වයිබ් බං. මේ තියෙන එක හැක් දාලත් ගහ ගන්න බෑ බං. හැක් දාලත් ගහ ගන්න බැරි වුණා බං. අඩ පොයින්ට් 25 පාඩුයි ඈ. කිල්ල දුන්නේ නෑ නේ.